සුබ දවසක් ප්‍රාර්ථනා කරන අපේ bike.lk එකේ තුල ඉන්න හැමෝටම ඉතින් අපි අදත් වෙනදා වගේ අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයගොල්ලොත් එක්ක සම්බන්ධ වෙලා ඉන්නේ ඉතින් පොඩි මතක් කිරීමක් තියෙනවා අපේ bike.lk YouTube channel එක දැන් වෙනකොට subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් දැම්ම subscribe කරන්න ඒත් එක්කම අපේ bell icon එකත් click කරන්න එතකොට අපේ අලුත් videos ඔයගොල්ලන්ට නිරන්තරව නරඹන්න පුළුවන් ඉතින් මම අද අපේ වීඩියෝ එකෙන් කරන්න උත්සාහ කරන්නේ බයික් එකක් අලුතෙන් ගන්නවා නම් එහෙම නැත්නම් පාවිච්චි කරපු බයික් එකක් තියෙන ලෙඩ හොයාගන්නේ කොහොමද එහෙම නැත්නම් මේක වැදගත් වෙන්නේ ඇත්තටම බයික් එකක් අලුතෙන් ගන්න කෙනෙකුට මොකද පාවිච්චි කරපු බයික්ස් තමයි දැන්ට ලංකාවේ ගන්න තියෙන්නේ මේ වෙලාව වෙනකොට ඉතින් ඒ වගේ බයික් එකක් ගන්නකොට ඒකේ තියෙන ලෙඩ අපි කොහොමද හොයාගන්නේ කියන එක තමයි අපි වීඩියෝ එකෙන් කරන්න උත්සාහ කරන්නේ රැඳිලා ඉන්න අපේ වීඩියෝ එකත් එක්ක අපි බලමු ඒක කොහොමද කරන්නේ කියලා ඉතින් අපි බයික් පාවිච්චි කරපු බයික් එක තියෙන ලෙඩ හොයා ගන්නවා කියලා කියවම අතන බයික් වලට ලෙඩ වලට මූලික වශයෙන් හේතු වෙන කාරණා කීපයක් තියෙනවා අපි කියමු අපේ බයික් එක මිස් කරනවා එහෙම නැත්නම් අපේ යන්නේ නැහැ ඒ වගේ දේවල් වලට ඇත්තටම හේතු වෙන කාරණාවක් තමයි බයික් එකේ තියෙන පෙට්‍රල් මොකද 90ක් බයිසිකල් තියෙන පෙට්‍රල් වලින් දාවණ වෙන බයිසිකල් ලංකාවේ ඉතින් ඒ අපේ බයික් එකේ තියෙන පෙට්‍රල් පෙට්‍රල් ඇවිල්ලා EFI එහෙම නැත්නම් කාබ්‍රේට කියන මාධ්‍ය දෙකෙන්ම තියෙන්න පුළුවන් ඒ මාධ්‍යයට पेट्रोल सप्लाई अपने पेट्रोल टैंक हरा इतकोट मैं पेट्रोल वाले प्रश्न तीन पुलवा अत्र षडिंग पेट्रोल गहन पेट्रोल लीक वतुर पुलवा तंगे टैंक हर वतुर लीक टैंक वतुर तीन पुल मे वे वतुर तीबूल अपे टैंक अतुले मलकड़े रस्ट हेदे पुलवा तेम वतुर तीन पुलवा मेन मे कारण देख निशा हुगाकट अभी बैक मिस कर पटांग आप निरंतर गराज दी कॉबरेटर क्लीन करना EFI सिस्टम क्लीन करना स्पार्क प्लग मारको मेन मे दीवा विशेष हेतु अपे मे पेट टैंक थिंक विशेष बैक गंडे फोड बैक पेट्रोल टैंक एर वाला टोर्च पागे पावचिक ऐति गिंदर पावचिक लंगट पावचिक गिंदर विले पुलवांग सर ऐति गिंदर पावचिक बल अट रस्टेला तीन होता मलकड़ हदीला तीन एम वतुर गतिये तीन मैंने मेकिंग अभी तीन लेडो गुड बैक पद हम लेडो गुड कपीट नतिकर गंट पुलवांग एक चक्कर गता ईट अमतर तीन वेदगा कारण मोटर सैकिल अपे रोद देखें तीन इत मेक वेटें तीन इड का संभावित गुड़ा किहला इत मे बैक अभी वेटील दिखे चक्कर कोहमद कीन का वेदगा कारण अतर अभी फिजिकली मे वे एलिए तीन ब्रेक लिवर्स फुट पेग्स एवरी बल पुलवा हीरला तीन मे वे फुट पेग उड़ा मे प्रदेश हीरला तीन पेट बैक वेटील तीन सामान्य पोड़ वेटी लू इश्यू का इंपैक्ट न्याय मे या पद निष्पादने के लिए नमक इंपैक्ट एक विशाल ना अपे यात्रुपैदी गमांकरण को अपे खेलिंग गमांकरण मार बैक पेट नैवागे दीवा वे पुलवाणी सह मे बैक तम के उदाऊ आ रही बैक खेलिंग तीयला इस रोदे खेलिंग इंदाला बला पीटी पास रोदे पेन अद सरल रेखा इसरा रोदे हरा पेट पास रोदे हरियट पेन रोदे इतना एम पेन नेता अपने बैक के इंपैक्ट बिल तीन इतना फोर्क स्वलिंग अद वेल पुला स्विंगामिक अद वेल पुला कोई हर प्रदेश अपने बैक अद तीनों तनी रेखा मेन मे विधि रोद दिख दे पत्र तीन अदट तीनों इन इवागे हिंद इतकोड़ आप स्मूथ गमन क्या बे बैक हमली टायर्स गि विंड पटांगो पेरा दिंडो अन्नी वगे दीवा विंड पुलवा इवागे इंपैक्ट एक प्रोडक्ट चक्कर इसरा सस्पेंशन गता इसरा फोक्स देहिंग आप बैक सस्पेंशन लबा दी लिखे इतकोट मेकि आप लेसी बल्ड पुलवा मे फोक् ऑयल सील हेम गिहिलेन आप प्रदेश फोके उड़ प्रदेश टच कर बल्ड पुलवा आप अतट तेल गैवन अदन इतकोट हेम तेल गैवन ऑयल सील ऑयल सील डैमेज इलेट ऑयल पुलवा एक इट अमतर तब वेदगत कारण पावचिकर बैक गोट मेके तीन विशेष कारण मैंने मे उड़ तीन फोक ट्यूब मंकी अटकोड़ने दिशा उड़को दी
මලකඩ එහෙම නැත්නම් රස් තියනවාද කියන එක විශේෂයෙන්ම බලන්න මොකද ඒක රස් එක තිබුණොත් එහෙම ඔයාගේ ෆෝක් වයිල් සීල් එක නිරන්තරව ඩැමේජ් වෙනවා මොකද අපි කියමු කාලයක් මේ බයික් එක පදින්න නැතුව තියලා ඔයා පදින්න ගත්තම ඒ රස් එකට කියන්නේ මලකඩ ඩොට්ස් ඇවිල්ලා තියෙනවනම් ඒකේ හරහා ගමන් කරනකොට මේ ඔයිල් සීල් එක ඩැමේජ් වෙනවා අපි ඔයිල් සීල් කොච්චර දැම්මත් ඒ රස් එක තියෙනවනම් අපිට ඒක නිවැරදි කරගන්න අමාරු වෙනවා ඉතින් මේ වගේ ප්‍රශ්න තියෙන හින්දා අපි මේකේ රස් එක මලකඩ ඇවිල්ලා තියෙනවද කියලා පොඩ්ඩක් සැලකිලිමත් වෙලා බලන්න ඊට අමතරව දැන් ඉස්සර සස්පෙන්ෂන් එක ඒ විදිහට චෙක් කර ගන්න පුළුවන් ඒත් එක්කම අපිට ඉස්සර සස්පෙන්ෂන් එක බලත් බලන්න පුළුවන් මේ විදිහට හොඳට වැඩ කරන්න ඕනේ සස්පෙන්ෂන් එක ඒ කියන්නේ ඔබලා කැඩිලා කැඩිලා වගේ නේද හිර වෙලා එන්නේ නැතුව ස්මූත් දිනනවා නම් සස්පෙන්ෂන් එකේ ප්‍රශ්නයක් නැහැ එතකොට ඒ ඉස්සරහා ඊට පස්සේ අපි පිටිපස්ස සස්පෙන්ෂන් එක ගැන කතා කරමු. තුඟක් කියලා මොනෝෂොක් එකක් එන්නේ. මේ මොනෝෂොක් එකේ ඔයිල් කාන්දු වෙලා තියෙනවද කියලා අපිට බලන්න පුළුවන්. ෆිසිකලි ඔයිල් වගේ බේරිලා තියෙනවද කියන එක. එහෙම ප්‍රශ්නයක් නැත්නම් ඒක ඊට පස්සේ අපිට බයික් එක කෙලින් කරලා පිටිපස්ස ෂොක් එක ඔබලා බලන්න පුළුවන් මේ ආකාරයට. එතකොට ඔගොල්ලෝ දැක ගන්න පුළුවන් බයික් එක ඔබන නමුත් එන්නේ හිමීට තමයි උඩට මේක වේගෙන් උඩට ඉහළට විසිකරනවා වගේ වෙනවා නම් අපි කියනවා මේ මොනෝ ෂොක් එකේ සවුත් කියලා කියලා. ඉතින් එන්නේ මේ වගේ දේවල් ඕගොල්ලෝ ෆිසිකලි පොඩ්ඩක් චෙක් කර ගන්න පුළුවන්. තව වැදගත් කාරණාවක් තමයි මේ බයික් එකක් දිගු කාලයක් නවත්තලා තියලා. ඒ කියන්නේ මම කියන්නේ දවසකට වැඩි කාලයක් නවත්තලා තියලා ඕගොල්ලෝ මේ බයික් එක මුලින් බලනකොට ඒ ස්ටාර්ට් නොකර ගිහිල්ලා එකපාරට ස්ටාර්ට් කරලා බලන්න මොකද අපේ එන්ජින් එකේ අන්ඩර් කම්ප්‍රෙෂන් තත්ත්වයක් තියෙනවනේ මේක ගොඩක් ස්ටාර්ට් එකට වෙලා යනවා පළවෙනි සැරේට ඒ වගේ එහෙම නැත්නම් අපිට තල්ලු කරලා ස්ටාර්ට් කරන්න වෙනවා නමුත් ඒක ඔයා මේ බයික් එක බලන්න යන වෙලාවේ ස්ටාර්ට් කරලා එන්ජින් එක රත් වෙලා තිබුණොත් ඒක අපිට ඉක්මනින් ස්ටාර්ට් කරගන්න පුළුවන් ඒ තුනේ ඒ වගේ දේවල් අපිට වලදී අපි දැනගන්න පුළුවන් එන්ජින් මේ මොන මට්ටමට ගෙවිලා තියෙනවද කියන එක තවත් වැදගත් කාරණාවක් තමයි අපේ බයික් එකේ ඩ්‍රයිව් චේන් එක සහ චේන්ස් පොකට් ඉතින් ඒව හොඳ මට්ටමේ තියෙනවද කියන එක බලන්න ඕනේ. ඒක බලාගන්නේ අපිට ඇත්තටම ෆිසිකලි චේන් එක මොන මට්ටමට ගෙවිලා තියෙනවද කියලා බලන්න බෑ. ඒක වාට පදිනකොට තේරෙන්න ඕනේ. එහෙම නැත්නම් ඒ චේන් එකේ ඇඩ්ජස්ට්මන්ට් එකෙන් බලන්න. එතකොට ගොඩක් චේන් එක ලූස් නම් අපේ ඇඩ්ජස්ට්මන්ට් එකේ යන්න පුළුවන් ප්‍රමාණය ඉක්මවා අපි ඇඩ්ජස්ට් කරලා තියෙනවා නම් අපි කියනවා චේන් එක ගෙවිලයි කියලා. එහෙම නැත්නම් ස්පොකට් එක එහෙම නැත්නම් දැති අපේ උල් ස්වරූපයක් අරගෙන යම් ප්‍රදේශ පැත්තකට නැමිලා වගේ තියෙනවා ඒත් ස්පොකට් එකත් ගෙවිලා කියලා කියනවා. ඉතින් මේ දේවල් ෆිසිකලි හොඳ මෙකැනික් පළපුරුදු මෙකැනික් කෙනෙක්ට ඒවා තේරෙනවා. එහෙම නැත්නම් ඕගොල්ලන්ට කරන්න පුළුවන් මේ බයික් එක ගියර් එකට දාලා පොඩ්ඩක් පිකප් කරලා බලන්න එක තැන නිකන් ස්පොකට් එකකින් පැනලා චේන් එක යනවා වගේද සද්දයක් එනවාද අන්න ඒ වගේ දේවල් වලින් පොඩ්ඩක් චේන් ස්පොකට් පැත්තත් අපිට බලා ගන්න පුළුවන්. තවත් වැදගත් කාරණාවක් තමයි ටයර්ස් ටිකින්ුත් අපිට බයික් එකේ තියෙන ලෙඩ හඳුන ගන්න පුළුවන්. ටයර්ස් පැත්තට ගෙවිලා තියෙනවද? මැද විතරක් ගෙවිලා තියෙනවද? ඒ වගේ අනාදි වශයෙන් අපිට බලන්න පුළුවන්. ඉස්සරහ ටයර් එකේ සහ පස්ස ටයර් එකේ තියෙන ඉස්සරහ සස්පෙන්ෂන් වල ඉෂුව එකක් තියෙනවනේ. ඒ පැත්තේ විතරක් ටයර් එක ගෙවිලා තියෙන්න පුළුවන්. හුඟක් වෙලාවට අපි හුලං පාවිච්චි කරන විදිය අනුවත් මේ දේවල් වෙනස් වෙනවා. නමුත් තියෙන ලෙඩක් අපිට ලේසියෙන් හඳුන ගන්න පුළුවන් ටයර් එකේ ඔයා ඩිසයින් එක බලුවොත් ඒ කියන්නේ ටයර් එකේ උදාහරණයකට අපි කිව්වොත් එහෙම එක පැත්තක් විතර ගෙවිලා තියෙනවනම් එතකොට ඔයා මේ පැත්ත පොඩ්ඩක් නිරීක්ෂණය කරලා බලන්න මේ පැත්තේ වැටිලා ඩැමේජ් වෙලා තියෙනවද කියලා. එතකොට මම අර කලින් කිව්වා වගේ ඒ වගේ තියෙනවනම් එතකොට අපි බයික් එකේ ලයින්ුත් නැත්තම් ඒ කියන්නේ බයික් එකේ ලොකු ඩැමේජ් එකක් තියෙනවා. එතකොට ටයර් එකෙන් අපිට හේලීඩ තියෙන ටික හඳුන ගන්න පුළුවන්. ඔව් ඉතින් අපි අද කරේ පාවිච්චි කරපු බයික් එකේ තියෙන ලෙඩ හඳුනගන්නේ කොහොමද කියන ටිප්ස් ටිකක් තමයි අපේ වීඩියෝ එක හරහා අපි ඉදිරිපත් කරේ. ඉතින් මේ වගේ අලුත් වීඩියෝස් අපි නිරන්තරවම ඉදිරිපත් කරන bike.tk හරහා මොකද බයික්ස් වලට කැමති බයික්ස් වලට ආදරය කරන බයික්ස් එක්ක ඉන්න ඕගොල්ලොන්ට අපි හැමදාමත් අලුත් දේවල් ඉදිරිපත් කරන්න උත්සාහ කරනවා. ඉතින් අපේ bike.tk channel එක subscribe කරපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒක දැම්ම subscribe කරන්න ඒත් එක්කම bell icon එකත් click කරන්න. මොකද අපි අලුතෙන් වීඩියෝස් වගේක් නිෂ්පාදනය කරගෙන යනවා. මේ දේවල් ගොඩක් ඕගොල්ලන්ට වැදගත් වෙන්න පුළුවන්. මේ දේවල් නිරන්තරව නරඹන්න පුළුවන් අපි bell icon එක click කරලා තිබුණා. ඉතින් අපි තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.